අයිබෝවන් කට්ටෙන්චොප් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් පහසුවෙන් ඉක්මනට රසවත් ice coffee එකක් හදන්න පුළුවන් ආකාර කිහිපයක් ගැන කියලා දෙනවා. ice coffee කියන්නේ රස්නේ දවසකට ඕනම කෙනෙක් බොන්න ආස කරන දෙයක් නේ. ගෙදරට අමුත් එක්ක ආවම වුණත් අපිට තේ එකක් වෙනුවට රසවත් ice coffee එකක් පිළිගන්නවන්න පුළුවන්. අපි එනම් දැන් බලමු කොහොමද මේ ice coffee එක හදාගන්නේ කියලා. අවශ්‍ය කරන දේවල් වීඩියෝ එකේ දාලා තියෙනවා. පහලින් තියෙන description box එකේ තියෙනවා. අපිට මේ ice coffee එක condensed milk ඒ කියන්නේ උකු ටින් කිරි වලින් හදාගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට fresh milk පාවිච්චි කරන්නත් පුළුවන්. මේ දෙකම ගෙදර නැති වෙලාවක නම් අපි එදිනෙදා කිරි හදන්න ගෙදර පාවිච්චි කරන කිරි පිටි උනත් අරගන්න පුළුවන්. මේ instant coffee ඒ කියන්නේ ෂණික කෝපි. විවිධ වෙළඳ නාම වලින් වෙළඳපොලේ තියෙනවා. ෂණික කෝපි නැත්නම් අපිට සාමාන්‍ය කෝපි උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේකට drinking chocolate powder අවශ්‍ය වෙනවා. මම මේ අරගෙන තියෙන්නේ Milo. කැමති නම් මේ වෙනුවට cocoa powder අරගන්න පුළුවන්. ඊට අමතරව සීනි අවශ්‍ය වෙනවා. මේ ice coffee එක තව රසවත් වෙන්න මම කරාමන ඇටි දෙකක්, එනසල් කරල් 4ක්, පොඩි කුරුදු පොතු කැබැල්ලක් සහ වැනිලා අරගෙන තිනවා. මම මේ ප්‍රමාණය අරගත්තේ කිරි ලීටර 1කට. ලීටර 1කට වඩා අඩුවෙන් නම් හදන්නේ මේ ප්‍රමාණය අඩු කරලා ගන්න. අපිට උණු වතුර ටිකකුත් ඕන වෙනවා. අපි දැන් බලමු කොහොමද ඉක්මනින් මේ ice coffee එක හදන්නේ කියලා. මුලින්ම මම උණු වතුර කෝප භාගයක් අරගෙන භාජනයකට දාලා ඒකට කෝපි ටික දාගන්නවා. මං අද කිරි ලීටර 1කින් හදන්නේ. ඒ නිසා මං කෝපි තේ හැලි 3ක් විතර ගන්නවා. ඒකටම කුරුඳු පොතු කෑල්ලක් දානවා. මං එනසල් ඇට ටිකයි කරාබන ඇට දෙකයි කුඩු කරලා අරගත්තා. ඒ ටිකක් දැන් දාගන්නවා. ඊළඟට මං drinking chocolate powder තේ හැලි 4ක් විතර දාගන්නවා. වැඩිපුර chocolate රසට කැමති නම් ටිකක් වැඩිපුර දාගන්න. මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරලා විනාඩි 2ක් විතර මම මේක වහලා තියෙනවා. අද මම මේ ice coffee එකට පාවිච්චි කරන්නේ cool කරපු fresh milk ලීටරයක්. ටින් කිරි ගන්නවා නම් ඒකට තව වතුර ටිකක් දාලා රස බලලා අවශ්‍ය ප්‍රමාණයට තනුව කරගන්න. මේ දෙකම නැත්නම් අපිට කිරි පිටි උනත් අරගෙන Tamanගේ රස ප්‍රමාණයට දාලා කිරි එක හදාගන්න පුළුවන්. දැන් මම මේ cool fresh milk වලින් ටිකක් අපි හදාගත්ත මිශ්‍රණයට දානවා. ඊළඟට මම මේකට සීනි ටිකක් දාලා දිය කරගන්නවා. මම මේ වෙලාවේ කිරි පොඩි ප්‍රමාණයක් දාලා සීනි දිය කරගන්නේ. මේකේ තාම රසය තියෙනවනේ. ඒ නිසා සීනි දිය කරගන්න ලේසියි. මං දැන් සීනි හැඳි 8ක් දාගත්තා. තමන් කැමති රස අනුව සීනි දාගන්න. මේ වෙලාවේ සීනි වැඩි කරගන්න එපා. මදි වුණොත් අපිට සීනි තව දාගන්න පුළුවන් නේ. සමහර condensed milk වල පැණි රස තියෙනවා. condensed milk වලින් නම් කිරි එක හදාගත්තේ. මේ වෙලාවේ සීනි දාලා සීනි වැඩි කරගන්න එපා. තව අපි මේක සුවඳවත් වෙන්න වැනිලා තේ හැඳි දෙකකුත් එකතු කරගන්නවා. ඊළඟට මම මේ මිශ්‍රණය මේ විදිහට පෙරා ගන්නවා. දැන් මේකටම ඉතුරු fresh milk ටිකක් දාගෙන හොඳින් කලවම් කරනවා. දැන් අපි ice coffee එක නම් හදලා ඉවරයි. මම fresh milk එක අරගත්තේ cool කරලා නිසා මේක දැන් උනත් මට පිළිගන්නන්න පුළුවන්. ඔයාලා ගන්නේ cool නැති කිරි එකක් නම් මේ වෙලාවේ පිළිගන්නන්න ice කටි කීපයක් දාන්න. නැත්නම් ටිකක් වෙලා ෆ්‍රිජ් එකේ තියලා අරගන්න. අමුත් එක්ක මේ ice coffee එක පිළිගන්නවා නම් මේක තව ලස්සන කරන්න පුළුවන්. ඒකට මම chocolate syrup ටිකක් පාවිච්චි කරනවා. chocolate syrup නැත්නම් ගෙදර තියෙන chocolate කෑලි ටිකක් අරගෙන double boil කරලා අරගන්න.
ඩබල් බොයිල් කරන්නේ මෙහෙමයි. එක භාජනයකට වතුර ටිකක් දානවා. තවත් භාජනයක් අරගෙන ඒකට චොක්ලට් ටික පොඩියට කඩලා දානවා. දැන් මේ චොක්ලට් භාජනය රටන වතුර එකේ තියලා චොක්ලට් ටික දිය කරගන්නවා. දැන් මම මේ ග්ලාස් එක ලස්සන කරගන්න චොක්ලට් සිරප් ටික මේ වගේ වටේට දාලා ටික වෙලාවක් ග්ලාස් එක ෆ්‍රිජ් එකේ තියනවා. අයිස් කොෆි එක හදන්න ඉක්මනින් පිළිගන්නන්න නම් අයිස් කොෆි එක හදන්න කලින්ම මේ විදිහට චොක්ලට් වලින් ග්ලාස් එක ලස්සන කරලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. ෆ්‍රිජ් එකේ දාලා අරගෙන ආව ග්ලාස් එකට දැන් මම හදාගත්ත අයිස් කොෆි ටික දාගන්නවා. දැන් අයිස් කොෆි එක ලෑස්ති. මේක හරිම පහසුයි. ඕනම කෙනෙක්ට ඉක්මනින් හදාගන්නත් පුළුවන්. ඒ වගේම හරිම රසයි. ඔයාලත් මේක හදලා බලන්න. මතක ඇතුව Cut and Chop YouTube channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරන්න.